හෙලෝ කොහොමද ඔයාලට? අද වීඩියෝ එකෙන් මම අරගෙන එන්නේ අපි අසනීප වුණාම අපිට ඕන වෙන වචන කිහිපයක් සහ වාක්‍ය කිහිපයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලම මම ඔයගොල්ලන්ට අරගෙන එන්නේ අපිට ඕන වෙන වචන. පළවෙනි එක තමයි sneezing. sneezing. මේකෙන් කියන්නේ කිවිසුම් යනවා කියන එක. ඊළඟ වචනේ තමයි congested. congested. මේකෙන් කියන්නේ නහය පොඩ්ඩක් බර වෙලා කියන එක. ඊළඟ වචනේ තමයි headache. headache. මේකෙන් කියන්නේ ඔළුව කැක්කුම කියන එක. ඊළඟ වචනේ තමයි sore throat. sore throat. මේකෙන් කියන්නේ උගුර රිදෙනවා කියන එක. ඊළඟ වචනේ තමයි fever. fever. මේකෙන් කියන්නේ උණ කියන එක. ඊළඟ වචනේ තමයි chills. chills. මේකෙන් කියන්නේ ඇඟ සීතල වෙලා ගැහෙනවා කියන එක. ඊළඟ වචනේ තමයි nausea. nausea. මේකෙන් කියන්නේ කන්න අපිරියයි කියන එක. ඊළඟ වචනේ තමයි runny nose. runny nose. මේකෙන් කියන්නේ සොටු දියර ගලනවා කියන එක. ඊළඟ වචනේ තමයි stomachache. stomachache. මේකෙන් කියන්නේ බඩ කැක්කුම කියන එක. ඊළඟ වචනේ තමයි earache. earache. මේකෙන් කියන්නේ කන කැක්කුම කියන එක. ඊළඟ වචනේ තමයි toothache. toothache. මේකෙන් කියන්නේ දත් කැක්කුම කියන එක. ඊළඟ වචනේ තමයි dizzy. dizzy. මේකෙන් කියන්නේ පොඩි කලන්ත ගතියක් තියෙනවා කියන එක. ඊළඟ වචනේ තමයි cough. cough. මේකෙන් කියන්නේ කැස්ස කියන එක. ඊළඟ වචනේ තමයි diarrhea. diarrhea. මේකෙන් කියන්නේ බඩ බුරුලෙන් යනවා කියන එක. දැන් අපි බලමු අපිට අසනීප වුණාම ඕන වෙන ඉංග්‍රීසි phrases කිහිපයක්. පළවෙනි එක තමයි I feel sick. I feel sick. මේකෙන් කියන්නේ මට පොඩ්ඩක් අසනීපයි වගේ දැනෙනවා කියන එක. තවත් phrase එකක් බලමු. I need to go to the doctor. I need to go to the doctor. මේකෙන් කියන්නේ මට ડોක්ටර් ගාවට යන්න ඕන කියන එක. තවත් එකක් බලමු. I have a cold. I have a cold. මේකෙන් කියන්නේ මට පොඩ්ඩක් උණ තියනවා කියන එක. තවත් එකක් බලමු. I have a stomachache. I have a stomachache. මේකෙන් කියන්නේ මගේ බඩ පොඩ්ඩක් රිදෙනවා කියන එක. තවත් phrase එකක් බලමු. I have had an earache for the last week. I have had an earache for the last week. මේකෙන් කියන්නේ ඊයේ සතියේ තිස්සම මගේ කනේ අමාරුවක් තිබ්බා කියන එක. තවත් phrase එකක් බලමු. I have been dizzy for a few hours. I have been dizzy for a few hours. මේකෙන් කියන්නේ මට දැන් පැය දෙකක් විතර තිස්සේ ඉඳන් පොඩ්ඩක් කලන්තේ වගේ දැනෙනවා කියන එක. ඔයගොල්ලෝ අසනීප වුණාම ඔයගොල්ලන්ගේ අදහස් ඉංග්‍රීසි වලින් කියන්න මම අද කියලා දීපු වචන වාක්‍ය ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. මේවා කියලා ප්‍රැක්ටිස් වෙලා ඔයාලට ඕන වෙලාවට යූස් කරන්න කොන්ෆිඩන්ට් හදාගන්න. අද වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.